අයිබෝන් ඔයාලා මේකතල ඉන්නේ Edu Hub Sri Lanka YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි ළඟ තියෙන normal folder එක. කියන්නේ අපි සාමාන්‍ය computer folders හදන ඉතින් මේ කොහොමද අපි zip file එකක් විදිහට හරව ගන්න. කියන්නේ zip file එකක් විදිහට හරව ගන්න කොහොමද? එහෙම නැත්නම් අපිට අපි මොකක් හරි වෙබ්සයිට් එකකින් ඩවුන්ලෝඩ් කරන ෆෝල්ඩර් එකක් අපි ඩවුන්ලෝඩ් කරන එක අපිට ලැබෙන zip ෆෝල්ඩර් එකක් විදිහට. ඉතින් මේ zip ෆෝල්ඩර් එක අපි කොහොමද normal ෆෝල්ඩර් එකක් විදිහට හදාගන්නේ? මේ දෙකම සමහර අයට ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා. ඉතින් මේ දෙකම විසඳුම් දෙන්න තමයි මම අද මේ වීඩියෝ වලට අරගෙන ඉන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ දේ කරන්නේ. ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මුලින්ම අපි Google එකට යමු. එතන Google එක මේ වින්ඩෝ එක ඕපන් කරගෙන අපි මෙතන ටයිප් කරනවා rar කියලා ටයිප් කරගෙන අපි එන්න කරා නම් ගොඩක් දුරට මෙන්න මේ වින්ඩෝ උඩින්ම පෙන්නන ඔයාලට මෙන්න මේ WinRAR download free and support WinRAR කියලා. ඉතින් මේක උඩ ක්ලික් කරා ක්ලික් කරගෙන මෙන්න මේ විදිහට වින්ඩෝ එකට එනවා. මේ වින්ඩෝ එකේ ඔයාලට පෙනෙනවා මෙන්න මේ සයිඩ් එකෙන් දකුණු පැත්ත සයිඩ් එකේ බලන්න නිල් පාට download WinRAR කියලා. ඒක එකපාරක් ක්ලික් කරනවා. ක්ලික් කරලා මේ වින්ඩෝ එක ඕපන් වෙනවා. ඒකේ download WinRAR කියන එක උඩ මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ download WinRAR කියන එක තමයි ක්ලික් කරගන්න ඕනේ. ඉතින් මේ ක්ලික් කරාම Google Chrome එකේ මෙන්න මේ සයිඩ් එකේ ඩවුන්ලෝඩ් ලා පෙන්නන මෙන්න මේ උතන පෙන්නන ඒවාට WinRAR ඉරක්කදල x64 ඉරක් 612.exe කියන ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. රයිට්. මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. ඕපන් කරන්න පුළුවන්. මෙතන show in folder කියන එක ක්ලික් කරාම ඇවිල්ලා තියෙන තැන. එතන මේ ඩවුන්ලෝඩින් වල තමයි මේක පෙන්වන්නේ. එතන මේ තියෙන්නේ zip folder එකක්. නැත්නම් අපි ගත්තොත් WinRAR file format එකට තමයි මේක මෙතන මේ තියෙන්නේ. right. අපි මේක install කරගන්න ඕනේ. install කරගන්න මේක උඩ දෙපාරක් ක්ලික් කරා නම් මෙන්න මේ වින්ඩෝ එක ඕපන් වෙනවා. open file security warning කියලා. මෙතන වල run කරන්න තමයි ඕනේ. මේක run ක්ලික් කරපුවම run වෙනවා. ඊට පස්සේ එලා agreement එක දෙනවා. agreement එක okay වෙලා අපි install දෙනවා. install දුන්නාම මේ window එකේ මෙන්න මේ ටිකට tick පැටලා තියෙනවා. RAR shape 7RJ ARJ ඉතින් BZ2 CAB GZ LZ LZH TR කියන වගේ වල tick පැටලා තියෙනවා. ඉතින් මේ okay කරනවා. ඒතර අවසාන වශයෙන් done කරන්න නිසා right මම මේ ක්ලෝස් කරනවා. ඔයාලා මෙතන ඩන් කරන්න. එතකොට මේක ඉන්ස්ටෝල් ගැටලුවක් නැහැ. right ඒකල අපි යම් ෆෝල්ඩර් එකකට මම යනවා අපේ සාමාන්‍ය ෆෝල්ඩර් එකක් ගන්නවා. මෙතන මගේ සාමාන්‍ය ෆෝල්ඩර්ස් තමයි තියෙන්නේ ඔක්කොම. මේ වගේ මම ෆෝල්ඩර් එකක් ගන්නවා. මේ ෆෝල්ඩර් එක අරගෙන මේ ෆෝල්ඩර් එක උඩ ක්ලික් කරාම මෙන්න මේ වින්ඩෝ එක ඕපන් වෙනවා. මේකේ තියෙනවා අර අපි අතන දැක්ක RAR ඕපන් කියන RAR ඩවුන්ලෝඩ් කරලා පස්සේ එතන පෙනෙන ලකුණ නැත්නම් සංකේතයක් තියෙනවා ෆෝල්ඩර් එකේ ඉමේජ් එක. මේ ෆෝල්ඩර් ඉමේජ් එකෙන් හතරක් වෙනවනේ මෙතන. මේ තියෙන්නේ ෆෝල්ඩර් ඉමේජ් එකෙන් හතරක්. ඉතින් මෙතන උඩම තියෙන එක add to archive කියන ක්ලික් කරන එකපාරක් ක්ලික් කරාම යා මෙන්න මේ වින්ඩෝ එක ඕපන් කරනවා. මේකේ අපි තෝරනවා මේ වින්ඩෝ එක පොඩි වෙනසක් කරන එක මම කියනවා. මේ එකට මුලින්ම තියෙන
අරයන් ෆෝමැට් එකෙදී පහළට බලන් යද්දී එතන normal තමයි. මෙතන තියෙන size එක 32 MB කියන්නේ මෙගාබයිට් 32කට තමයි යාලා මෙතෙන්දී එක හැදෙන්නේ ෆෝල්ඩර් එක. දැන් මේ ship කියන එක ක්ලික් කරාම එයාලා කිලෝබයිට් 32 කියන්නේ මෙගාබයිට් වලටත් වඩා ගොඩක් අඩු ප්‍රමාණයකට size එකට හැදෙනවා කිසිම data වල වෙනසක් කරන්න නැතුව. ඉතින් මේක අපි ක්ලික් කරලා ship කියන එක ක්ලික් කරපු ගමන් දැන් මේ new folder 2 කියන එක තමයි normal folder එක. new folder 2 කියන එකේ ship folder එක මෙතෙන්දී create වෙනවා. මේ විදිහට තමයි normal folder එකක් ship folder එකක් විදිහට හදාගන්න. right. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ පරිවර්තනය කරන්නේ කියලා. right. මෙන්න මේකට යනවා මම කියන්නේ මෙන්න මේතන තියෙනවා shift folder එක voice change කියන එක පරිවර්තනය කරන්න. හරි මෙතන right click කරලා මේකේ අපිට ලේසියෙන්ම extract here කියන ඇති extract here කියන එක උඩ click කරපු ගමන් shift folder මේ හිතනවා කමෙන්ට් කරන්න